ඔන්න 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 ඉන්න හැටි මිනිස්සු ඔක්කොම ගනින් ඔක්කොම ගනින්. නෑ කපලා බලමු. ඔක්කොම උල ගහන මිනිස්සු මරනවා. යන්න ස්ට්‍රයික් එකකුත් කරනවා කිව්වා. ස්ට්‍රයික් කරනවලු දැන් මිනිස්සු මරලා. පොඩි එකක් ගන්නවා කියලා. ස්කූටර් එකක් අරන් ගිහිල්ලා ආශ්‍රයයකට දීලා ළමයා මාර වෙනකොට ඩොක්ටර් කෝල් කරා. අම්මේ එන්න එන්න දැන් තමයි ලෙඩේ ඇවිල්ලා. එතකොට මේ මිනිහා අද්දිස්සට ගිහින් ඉවරයි. මම ගෙදර ගිහින්. ඩොක්ටර්ස්ලා මැරුවේ. ඔය විස්තරේ ගන්න මෙයා කියන විස්තරේ ගන්න. ඩොක්ටර්ස් ඔය කියන්න කොහොම ඉන්න පුතේ? වෙච්ච සිද්ධිය කියන්නේ. නෑ මේ නංගි දන්නේ මම නෙමෙයි. නංගි යන්න පුතේ නංගි කියන්නේ ඊයේ ඉඳන් වෙච්ච සිද්ධිය මේකට. ඊයේ ගෙනාවේ පොලිසියෙන් ගෙනාවේ ළමයා. පොලිසියෙන් මට කෝල් කරා. ඒ පාර මං අපි එනකොට ලෙඩා ගෙනාලා කිසි අමාරුවක් වුණේ නැtei කියලා කිව්වා. මං කිව්වා මගේ පුතා මේ මං ආවා. දොස්තරට ළඟට ගෙනිච්චා. මං කිව්වා පුතාට අමාරුයි බලන්න බලන්න බැලුවේ නෑ. බැලුවේ නෑ අමාරු නෑ කිය කිය තියන් හිටියා. කටින් පුතත් කිව්වා මගේ පුතාට අමාරුයි. මගේ පුතාට අමාරු පුතත් කිව්වා මට අමාරුයි ඩොක්ටර් කියලා. බැලුවේ නෑ බැලුවේ නෑ බැලුවේ නෑ. බැලුවේ නෑ මගේ පුතත් කටින් කිව්වා ඩොක්ටර් අමාරුයි කියලා. අනේ ගණන් ගත්තේ නෑ. ගණන් ගත්තේ නෑ. මෙයා එකෙන් බැහැලා ගියා. නෑ මුත්‍ර වලටත් ලේ ගියා. ලේ යනවා කියලාත් අපි කිව්වා. ලෙඩා අමාරු වැඩිකමට බැහැලා ගිහිල්ලා ගෙනාපු ඇම්බියුලන්ස් එකටම කියලා ඊයේ ගෙනත් තියෙන්නේ. මගේ ඉස්සරහා මටත් කිව්වා අද උදේ බැහැලා ගිහිල්ලා කියලා තියෙනවා මට අමාරුයි මං රුහුණු හොස්පිටල් එකට හරි කෝපරේටිව් ප්‍රයිවට් හොස්පිටල් එකට දාන්න කියලා. ඔයාට බලන්න. දැන් මේගොල්ලෝ පොයින්ට් එකක් අල්ලන් දෙන එක ලෙඩා බැහැලා ගියා කියලා. ඔව්. ලෙඩා බැහැලා ගියේ අමාරු හින්දා. ලෙඩාට තේරුණා මැරෙන්නේ නෙමෙයි කියලා ඒක ලෙඩා පල්ලෙහාට ගියේ. කන්න ඕන කන්න ඕන කොන අපිට කේස් එකක් එන්නේ. මිනිස්සු අසරණකමට යන තැන් මේ. මිනිස්සු අසරණකම යන තැන් වල මිනිස්සු කලකන විදිය. කන්න ඕන කොන කයිගෙන. බලලා ගන්න අමාරු කලබලයක් නෑ නේ. ඕක දොස්තර මැරුවේ. උදා දේවල් කරේ නෑ. කොල්ල කටින් කිව්වා අමාරුයි කියලා. ඒ ගණන් ගත්තේ නෑ. මේගොල්ලෝ පොඩ්ඩ මිස්ටේක් වුණාම ස්ට්‍රයික් එකට ලෑස්ති වෙන්නේ. ඕක තමයි මේගොල්ලෝ දන්න උපරිම දේ ස්ට්‍රයික් කරන්න. දැන් ස්ට්‍රයික් කරනවා මේ මිනිස්සු මැරුණාම මේ ඊයේ ගෙනල්ලා දාපු ට්‍රොලිය තාම ඉන්නේ ලෙඩා. අපෝ මොන වගේක්ද මේ කරේ මේකෝ මේ මුන් දොස්තර නෙවෙයි. කවුද? ඔය දෙනවා. කවුද? අයියෝ කියන්නේ ඔච්චර. ඔය කියන්නේ එළි වෙනකම්ම කෑ ගැහුවා, එළි වෙනකම් කෑ ගැහුවා, කිසිම බෙහෙතක් දුන්නේ නෑ. අන්තිමට බැහැලා ගියා, ඇඳින් බැහැලා ගියා, මාව එක්කන් පලයන් කියලා මේ රුහුණට එක්ක ගිහින් දාපන් කිව්වා, මුන් බෙහෙත් දෙන්නේ නැති හින්දා. ඔව් මමත් හිටියා. එහෙම කියලා අන්තිමට ඔව් තාම මේ මෙහෙමයි ඉන්නේ මෙහෙමයි ඉන්නේ මෙහෙම ගෙන ආපු විදියටම ඉන්නේ. හැම එකාටම කිව්වා එක් එක්කත් ආවේ නෑ බෙහෙත් දෙන්න. දොස්තර කෝ ඊයේ ඉඳපු දොස්තර ඌ කොහෙ ගිහිල්ලයි දැන් ඌ එන්නේ නෑ ඌ එන්නේ නෑ දැන් ඩාක්ටර්. ஒவ்வொரு வருடமும் தேசிய மற்றும் சர்வதேச ரீதியில் பல்வேறுபட்ட விருதுகளை வென்று வெற்றி நடை போடுகின்ற தரமான உயர்கல்வி நிறுவனம் Amazon college and campus. உங்களுக்கு தேவையான diploma, HND, degree, masters, PhD போன்ற பாடநெறிகளை சர்வதேச அங்கீகாரத்துடன் வழங்கி வருகின்றது Amazon college and campus. தொடர்புகளுக்கு 0765 204 604. இணையதள முகவரி www.amazoncollege.lk.